පින් කඳක් ලෝකෙ කොහෙවත් නෑ. ඒකයි උන්වහන්සේ කියන්නේ මං තරම් දානානිසංස දන්නවනම් මිනිස්සු තමන් සතු ඔක්කොම දෙයි. බුදුහාමුදුරුවෝ දන්නවනේ ඒ ආනිසංස. ඔය ඇත්තෝ කැලණි විහාරයට ගිහින් බලන්න මල් ආසනයක් විනාඩි 20න් 20ට අස්පස් කරද්දි ආයි පිරෙන හැටි. රුවන්වැලි සෑයට ගිහිල්ලා බලන්න කොහොමද බුදුහාමුදුරන්ගේ භාග්‍ය ඓශ්වර්යය. දළදා වහන්සේව පුද දෙන්න දැන් මිනිසුන්ට මොකුත් ගෙනියන්න දුන්නා නම් මාලිගාවේ කොයි තරම් මං දන්නේ නෑ පින්වන්දි, මෙහෙම ලංකාවේ මිනිස්සු ගායක ගායිකාවෝ බලන්නවත් ගියේ නෑනේ. ක්‍රිකට් ක්‍රීඩකයෝවත් මිනිස්සු උන්මාදයට පත් කරපු ජීවත් වෙලා ඉන්න උන් බලන්න ගියෙත් නෑ. හැබැයි පිරිනිවන් පාලා අවුරුදු 2500කුත් ගිය බුදුහාමුදුරු බලන්න ගිය. දැක්කද සෙරප්පු කන්දරාව තියලා ආපු? ඈ? සෙරප්පුත් එපා, බෑගුත් එපා, පර්සුත් එපා, බුදුහාමුදුරු දැක්කනේ ඇති. මේ තරම් පින් කඳක් ලෝකේ ආයි පහළ වෙන්නේ නෑ. ඒ බුදුහාමුදුරුවෝ කෙරෙහි යම් කෙනෙක් අපහදිනවා නම් පින්වත්නි කරුම, එතනින් එහාට කියන්න දෙයක් නෑ. පහදිනවා නම් පහදින්න බුදුහාමුදුරන්ටම. උදේ ඇඳෙන් බිමට බහිද්දී නමෝ බුද්ධාය, බුදුහාමුදුරන්ට නමස්කාරම වේවා කියලා පටන් ගන්න. පැන් කෝප්පේ තියලා පහන පත්තු කරලා ජීවිතේ කිරි උතුරනවා වගේ ලැබෙයි. රාත්‍රියට නින්දට යද්දී බුදුහාමුදුරන්ට නමස්කාර වේවා. එහෙමම යන්න නේද? බුදුරජාණන් වහන්සේගේ රූපය හැමතිස්සෙම හිතේ තියාගෙන වැඩ කරන්න. මොකද අපිට ලෝකේ සදාතනික මඟ පෙන්නපු ශාස්තෘවරයා. එහෙනම් දෙවෙනි කාරණේ තමයි ලෝකේ බබලන්න පුළුවන්, රැකෙන්න පුළුවන් පිනෙන්.